එහෙනම් අපි සුපුරුදු පරිදිම අපි අපේ ගැජට් කාමරේ YouTube channel එකෙන් අලුත්ම වීඩියෝ එකක් අරගෙන අවිල්ලා තියෙනවා. අද අපි ක්වොරන්ටයින් එකෙන් පස්සේ කරන අපේ පළවෙනි PC build එක තමයි ගෙනල්ලා තියෙන්නේ. අද අපි කරන්නේ SMS PC build එකක් නෙවෙයි, ටිකක් ලොකු PC build එකක්. මේක 0.75 මිලියන්, ඒ කියන්නේ රුපියල් 7,50,000ක ලොකු PC build එකක් කරන්නේ. ඉතින් ලොකු PC build එකක් කියලා කියන්නේ ලොකු unboxing එකක් එක්ක ලොකු කාලයක් ගත වෙන වැඩක්. ඉතින් අපි අද මේ කරන්නේ නිකන් PC build එකක් විතරක් නෙවෙයි. මේ PC build එකට යොදා ගන්න මේ parts ගැන පොඩි review එකක් එක්කම තමයි මේ PC build එක කරන්නේ. ඒකින්ද මේ මුළු වීඩියෝ එකත් එක්කම එකතු වෙලා ඉන්න. එතකොට මේ unboxing එකත් එක්කම ඔයගලන්ට මේ parts ගැන review එකකුත් බලා ගන්න පුළුවන්. මේ PC build එකට අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ Incotech ලංකා ආයතනය. Incotech ලංකාව ගැන කතා කරනකොට Incotech ලංකාව එකේ Mr. ඉස්මත් අනිවාර්යෙන් මතක් කරන්න ඕනේ. ඔයාලටත් මේ වගේ හොඳ high quality සුපිරි PC build එකක් කරගන්න ඕන නම් අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ Incotech ලංකාව එකට යන්න. ඒගොල්ලන්ගේ contact details ඔයගලන්ට screen එකේ බලා ගන්න පුළුවන්. අනිවාර්යෙන්ම හොඳ PC build එකක් නම් ඔයගොල්ලන්ගේ තේරීම වෙන්න ඕනේ Incotech ලංකා ආයතනය. මුලින්ම අපි බලමු මේ PC build එක ගැන ඒගොල්ලන්ගේ අදහස මොකක්ද කියලා. මේක ඇවිල්ලා Ryzen 9 කියන latest latest processor එක. සාමාන්‍යයෙන් launch වෙලා සුළු කාලයයි වෙන්නේ. මේක තමයි මේක පළවෙනි build එක අපේ shop එකකින් කරන. So මේකේ features හැටියට බලුවා නම් 16 cores එක එන්නේ 72 MB cache high end processor එකක් එන්නේ. මේකට අපි select කරලා තියෙනවා TUF X570 කියන board එක. Asus ලගේ මේකත් සාමාන්‍යයෙන් high end board එකක් built in Wi-Fi එකත් එක්ක එන එක. අමතරව අපි PC එක build කරන main reason එක වෙන්නේ ඇවිල්ලා යාලගේ සාමාන්‍යයෙන් DaVinci කියන color calibration software එකත් එක්ක යන නිසා එයාලා select කරලා තිබ්බා RTX 2070 කියන gigabyte එකේම එන high end RTX 2670 කියන card එක Aorus Extreme X කියලා එන්නේ. ඊට පස්සේ ඒකට අමතරව අපි ඒකට power supply එකක් විදිහට use කරන්න ඇවිල්ලා full module Corsair power supply එකක් 850 watt processor එක overclock කරන්න පුළුවන් නිසා ඒකට අපි use කරලා තිනවා මේ Cooler Master එකේ dual RGB cooling fan එකක් එන liquid cooling system එකත් එක්ක. අනිත් අමතරව hard disk SSDs දෙකක් build කරලා තිනවා. එකක් ඇවිල්ලා normal storage එකට මේ backup එකටයි, අනිත් එක යාලගේ OS run කරන්න එක්ක M.2 SATA එකෙන් storage එකක් විදිහට අපි use කරනවා 2TB Seagate එකයි 4TB WD Purple එකෙන් එකයි. ඒක සාමාන්‍යයෙන් යාලගේ backup එකක් විදිහට use කරන්නේ. අනිත් එක මේ PC එකට maximum අපිට RAM එකක් use කරලා තියෙනවා 64GB වෙනකන්. maximum Corsair එකකින් 3200 bus speed එකේ එන Corsair Vengeance කියන RAM එක. අනිත් එක monitors විදිහට අපි use කරලා තියෙන්නේ එකක් ඇවිල්ලා යාලගේ සාමාන්‍යයෙන් backup එකක් විදිහට use කරන්න Dell එකේ P27 කියන version එක. අනිත් එක ඇවිල්ලා high end DaVinci color calibration එකට 100% support කරන Benq එකේ 27 4K monitor එකකුත් අපි මේකට use කරලා තියෙනවා. ඔයගලන්ට පුළුවන් මේ PC build එක එකින් එකට step by step බලා ගන්න. මේ PC build එකට අපිට support එක දෙන්නේ Incotech ලංකා එකෙන්. මේ වගේ හොඳ PC එකක් build කරගන්න ඕන නම් ඔයගොල්ලෝ අනිවාර්යෙන්ම Incotech ලංකා එකට එන්න. ඔයගලන්ට හොඳ price එකකට best quality PC එකක් කරගන්න Incotech ලංකා එකෙන් support එකක් කරගන්න පුළුවන්. මේ වගේ PC build ගැන විස්තර දැනගන්න ඔයගලන්ට පුළුවන් අපේ ගැජට් කාමරේ subscribe කරන්න. දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. වැඩි කතා නැතුව එහෙනම් අපි යමු අපේ වීඩියෝ එකට. ඉස්සලා processor board එක. හරි පටන් ගමු. ඔයා කල්පනා කරන්න පුළුවන් ඇයි අපි සාමාන්‍ය බෙල්ද පොලේ ජනප්‍රියම processor එක වෙන Intel Core i9 processor එකක් වෙනුවට මෙතනදී Ryzen 9 processor එකක් පාවිච්චි කරන්නේ ඇයි කියලා. high end එකේ color grading වලට තමයි මේ PC build එක කරන්නේ. සාමාන්‍යයෙන් ගත්තහම
Ryzen 9 processor එක සහ Core Intel Core i9 processor එකේ price range එක එකම price එක යන්නේ. මේ processor දෙකම overclocking support processor දෙකක්. ඒ වුණාට Ryzen processor එක මේ වෙනකොට Intel Core i9 processor එකට වඩා performance වලින් ඉදිරියෙන් ඉන්නේ. ඒ specification ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ specification වල තියෙන වෙනස කොහොමද කියලා. මේ වගේ එකම price එක Ryzen 9 processor එකේ ඕගොල්ලන්ට ලොකු performance එකක් ලබා ගන්න පුළුවන්. අවාසියක් ගත්තොත් එහෙම Ryzen processor එකේ තියෙන අවාසියක් තමයි graphic support එකක් එන්නේ නැහැ. ඒ වුණාට අපි මේ PC build එකේදී liquid cooling system එකක් සහ high end එකේ VJ එකක් පාවිච්චි කරන හින්දා අපිට මේ heat එක වැඩි එක සහ gaming support VJ එකක් inbuilt VJ එකක් නැති එක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ කියලා ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම තේරෙනවා ඇති. ඒ හින්දා අපි මේ PC build එකට Ryzen 9 processor එකක් පාවිච්චි කරා. ඒක මේ PC build එකේ performance වලට i9 processor එකක් පාවිච්චි කරනවට වඩා අනිවාර්යයෙන්ම වැදගත් වුණා. මේ කැලේ ටික case in එකට high කරන්න තමයි අපි යන්නේ. motherboard එක ලොකු case in එකට high කරන්න. අපි යන්නේ ලොකු PC build එකකට. එතකොට ලොකු PC build එකක් කියලා කියන්නේ ලොකු case in එකක් ඕන වෙනවා. මේක Asus tough gaming case in එක. ඒ වගේම ඒ හින්දා tough gaming case in එක කියලා කියන්නේ ලොකු VJ card එකක්, ලොකු power supply එකක් තියෙන හින්දා ලොකු gaming case in එකක් අනිවාර්යයෙන්ම ඕන වෙනවා. PC build එක වැදගත්ම part එක වෙන්නේ motherboard එක. PC build එකේ මේ අපි පාවිච්චි කරන හැම අංගයක්ම සම්බන්ධ වෙන්නේ motherboard එකට. ඉතින් අපි මොන part එක හොඳින් තෝරගත්තත් වැඩක් නැහැ. අපි හොඳ motherboard එකක් පාවිච්චි කරේ නැත්නම් අපිට මේ PC එක වැඩි කාලයක් පාවිච්චි කරන්න වෙන්නේ නැහැ. මොකද motherboard එකේ fault ආවොත් එහෙම PC එක fail වෙනවා. ඒ හින්දා Ryzen processor එකත් එක්ක හොඳටම ක්‍රියා කරන, හොඳටම supporting තියෙන Asus Tough Gaming GT 501 කියන inbuilt Wi-Fi තියෙන gaming motherboard එක තමයි පාවිච්චි කරන්නේ. මේකේ inbuilt Wi-Fi පහසුකම් තියෙන හින්දා ඔයා online gaming වලට මේ PC එක පාවිච්චි කරනවා නම් ඔයාට cable පාවිච්චි කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. කිසිම lag වීමකින් තොරව ඔයාට online gaming Wi-Fi හරහා පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයා මේ PC එක gaming වලට හරි color grading වලට හරි video editing වලට පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්ම ඊළඟට එන ප්‍රශ්නේ තමයි PC එක heat වෙන එක. ඉතින් Asusලා ඒ ගැන කල්පනා කරලා මේ board එකට extra thermal control system එකක් යොදලා තියෙනවා. ඒ හින්දා ඒගොල්ලෝ VRAM එකට ඒ වගේම active chipset එකට වගේම අපි ඊළඟට මේකේ build එකේදී පාවිච්චි කරනවා M2 SSD එකක්. මේ කියන තැන් තුනටම ඒගොල්ලෝ extra heat sink යොදලා තියෙනවා. ඒ වගේම මේකේ chipset එකට වෙනම active cooling system එකක් එක්ක වෙනම cooling fan එකක් යොදලා තියෙනවා. ඒ හින්දා මේකේ motherboard එකට වෙනම cooling system එකක් එක්ක motherboard එකේ temperature එක low temperature එක තියාගන්න පුළුවන් විදිහට මේ Asusලා motherboard එකේ cooling system එක design කරලා තියෙනවා. එකට motherboard එක fix කරගන්න එක. කරමු අපි ඊළඟට fix. ඊළඟට තියෙන්නේ අපි Crosshair PM850 මේ ලොකු power supply එක මේ case එකට high කරන එක. මොකද මේ අපි හදන්න යන system එක ලොකු system එකක්, ලොකු power එකක් ඕනේ. ඒ හින්දා අපි ලොකු power supply එකක් පාවිච්චි කරනවා. මේ power supply එක එළියට අරගෙන වැඩේ පටන් ගමු. ලොකු power supply එක unbox කරමු.
ඊළඟට අපි WD Purple 4TB hard drive එකයි Seagate Brachyuda 2TB hard drive එකයි මේ සිස්ටම් එකට හයි කරන්න යන්නේ. අපි ඊළඟට යන්නේ Cooler Master Liquid ML240 RGB liquid cooling system එක මේ සිස්ටම් එකට හයි කරන්න. මෙන්න තියෙනවා cooling system එක. අපි එහෙනම් මේ සිස්ටම් එක හයි කරමු. ඊළඟට අපි අපේ PC එකේ Kingston A400 240GB SSD එක ෆික්ස් කරගන්න යන්න අපේ PC එකට. මේ බිල් එක ගොඩක්ම කරන්නේ කලින් අපි කිව්වා graphic side එකේ video graphic side එකේ color grading වලට කියලා. ඉතින් color grading වලට අත්‍යවශ්‍යම දෙයක් තමයි graphic card එක කියලා කියන්නේ. අපි ඊළඟට යන්නේ PC එකට graphic card එක fix කරන්න. අපි මෙතනදී use කරන්නේ ROS Extreme GeForce GTX 2070 කියන graphic card එක. අපි දැන් යන්නේ මේ graphic card එක unbox කරලා මේ PC එකට fix කරන්න. අපි බලමු මේ පෙට්ටිය unbox කරලා මොකද්ද මේ පෙට්ටිය ඇතුලේ තියෙන්නේ. ඊට පස්සේ මේක අපි fix කරමු අපේ මේ PC එකට. GeForce GTX 2070 graphic card එක ඔන්න තියෙනවා බාණ්ඩේ. අපි දැන් මේක අපේ PC එකට fix කරමු. අපි දැන් මේ වෙලාවේ ඉන්නේ Infotech ලංකාවේ. අපි දැන් අපේ PC build එක ඉවර කරලා තියෙන්නේ. මේ තියෙන්නේ tough gaming casing එක. අපි කරපු අපේ PC build එක. මේකට cost වෙලා තියෙනවා 0.75 million. ඒ කියන්නේ 7,50,000ක් cost වෙලා තියෙනවා මේ PC build එකට. එතකොට ඔයගලන්ට පේනවා ඇති මේ තියෙන්නේ tough gaming motherboard එක. මේක inbuilt Wi-Fi තියෙන motherboard එකක්. ඒ වගේම Cooler Master liquid cooling system එකක් තියෙන්නේ. Aeros 2070 gaming VGA එක. ඒ වගේම මේක ඇතුලේ තියෙනවා Crosshair power supply එක. ඒ වගේම අනිකුත් කොටස් ටික මේ කොටසේ ඇතුලේ තියෙන්නේ ලොකු PC එකක්, ලොකු system එකක්. gaming වලට වගේම graphic වලට compatible 8K video editing system එකකට පාවිච්චි කරන්න පුළුවන් සුපිරි PC එකක්, සුපිරි gaming PC එකක්, සුපිරි workstation එකක් තමයි build එකක් තමයි මේ. අපි දැන් මේ build එක on කරලා බලමු. මේක ලොකුයි වගේම වැඩත් සුපිරි. ඒ වගේම මේක on කරාම view එකත් ලස්සනටම තියෙනවා. ඒ හින්දා මේක අනිවාර්යයෙන්ම මේ PC එක on කරලා බලන්නම ඕනේ.
ලොකු කාලයක් ගත කරලා අපි දැන් මේ වෙනකොට අපේ PC build එක ඉවර කරලා තියෙන්නේ. performance අතින් වගේම බාහිරින් ගත්තත් ලොකු PC එකක් වගේම මේකේ තියෙන LED system එකකින් හින්දා මේ PC එක ලස්සනටත් පේනවා. ඉතින් gaming PC එකක් වුණාම ලොකුවට වගේම ලස්සනටත් තියෙන්න ඕනේ. මේ PC එකට අපිට support එක දුන්නේ Incotech ලංකා ආයතනය. ඉතින් මේ වගේ හොඳ PC build එකක් කරගන්න ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම තෝරගන්න ඕනේ Incotech ලංකා ආයතනය. Nexstar solution එක වෙනුවෙන් තමයි මේ PC එක build කරලා තියෙන්නේ. ඉතින් අපි ඒගොල්ලන්ටත් සුබ පතනවා මේ වගේ හොඳ PC build එකක් කරගන්න ලැබිච්ච එක ගැන. එහෙනම් මම හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ඔයගොල්ලෝ like කරන්න, share කරන්න, අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහෙනම් ඉක්මනින්ම මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.